කාලුන් කාලු දේවතුන් කාලු කාලු භරත් දේවතුන් කාලු කාලු තික්කී මං කඩවර වාරක් වාහන් සුද්ධි කාලාසන් දේවී අම්මා පාතාලේ ආතාලේ අෂ්ටි කෛලාසන් දේවී මන්ත්‍රී අම්මා බහිරව පාතාලෙක් ඉන්නවනේ යකෙක් යක්ෂණියෙක් ඉන්නවා නම් කුම්බාණෙක් ඉන්නවා ඇවිල්ලා මං හිරේ කපන්නම් ඔබ කතා කරපන් මට ඕන දේ කර හරියාකාරව කර දෙන්නට ඊශ්වරට දෙන්නට පත්වෙනි දෙන්නට වහන් මේකේ මේ වීඩියෝ එකක් දාගන්න මට බලන්න ඕනි මොකෙන්ද ඇවිල්ලා ඉන්නේ කියලා පස්සේ කොහොම දාලා බලන්න. ඕම් කාමති කමා දේවතා බහිර පාතාලෙන් වරෙන් අස්තියෙන් වරෙන් විසමුණින් වරෙන් හිරේ කපන්. කවුද පුතේ ආවේ? වතුර එකක් දෙන්නයි බොන්න. මට දෙන්නකෝ වතුර කෝප්පේට වතුර එකක් දාන්න. මෙතන ඉන්නේ. අනේ අයියේ කවුද මං පුතේ ඔයා ඇවිල්ලා ළඟට එන්න. ඉන්නේ? නාම ජුකුටත් ටික අවසන්. බයයි. ඔබට මොන ඒ වුනේ? ලේ ඕනේ. කොහෙන්ද පුතේ ආවේ? නම ගියාම මං ලේ දෙන්නම්. මොන ලේද ඕනේ? මට ලේ ඕනේ ලේ ලේ. මොන ලේද ඕනේ මට? උඹ යකෙක්ද යක්ෂණියද බහිරෙක්ද පෙරේතයෙක්ද කියාම මං ලේ ජාති දෙන්නම්. මං බන්ධනය කරලා මේ ශරීරෙක බන්ධනය වෙලා ඉන්නේ යක්ෂයෙක්. යක්ෂයෙක්. මට ගියාම පුතේ උඹ හයියෙන් ගියාම මට ඇහෙන්නේ නෑ. සාමාන්‍ය ගියාම මං යක්ෂයන්ට පාතාලේ පේතාලේ මාර්ගෙන් අට්ටියෙන් යක්ෂයෙන් යක්ෂයෙන් බන්ධනේ ඕන විදියට බුරුකම් කරනවා ඕන විදියකට ලියලා දෙනවා. උඹ හිර වුණේ කොහෙන්ද ගියාම මම පුතේ? මාපල ගමේ. මාපල ගමේ. මාපල ගම කියන්නේ පුතේ ඕන මහත් වහන්සේ. ආ මාපල ගම යා. මාපල ගමේ මොකක් වෙලාද හිර වුණේ? මාපල ගම. මාපල ගමේ මොකක් වෙලාද හිර වුණේ? දේවාලයකට ගිහිල්ලාද හිර වුණේ නැත්නම් උඹලට මිනි අලු දාලා බන්ධනයක් කරා? මාපල ගම. ආ. සමන් කුමාර කියලා කෙනෙක් මේ ශරීරෙට බන්ධනය කරලා. මට කොලේකුයි පෑනකුයි දෙන්න. පුතා ලියාගන්න මේ නම් ටික. මාපල ගම සමන් කුමාර කියලා කෙනෙක් තමයි බන්ධනය කරලා තියෙන්නේ. හරිද? ලියාගන්නකො පුතේ. මොකද? ඕක පස්සේ ඕනේ එනවා. ඔව් වීඩියෝ එනවද? ඔව්. මාපල ගම කවුද පුතේ? සමන් කුමාර. මාපල ගම සමන් කුමාර කියලා. දේවාලෙකින්ද හිර කරේ නැත්නම් ගෙදරකට ඇවිල්ලාද? ඔහුගේ දේවාලෙදී. ආ මාපල ගම දේවාලෙ. දේවාලෙ තියෙන්නේ කොහෙද පුතේ? ඉන්න. මාපල ගමමයි. මාපල ගමමයි සමන් කුමාර කියලා දේවාලයක් තියෙනවා. මාපල ටවුන් එකේද මාපල ගමේ ඇතුලෙමද? ඈ? මාපල ගම පන්සල ළඟ තියෙන්නේ. මාපල ළඟ පන්සල ගම. හොඳේ? මතක තියාගන්න මාපල ගම පන්සල ගම. මං ගුරාට කපන්නම් ගුරා හීන් දැඩි වෙලා මැරෙන්නම කපන්නම් ඕන විදියකට. ඒක ප්‍රශ්නයක් නෑ. මේ ළමයාගේ ඇඟට ආපු කාරණාව කියන් මොකක් හේතුවෙන්ද ආවේ දැන්? පන්සල ළඟ. ඈ? මම පුතා මොකක් හේතුවෙන්ද ආවේ මේ පරාණි ඇඟට? පුතා එහෙ ගිහිල්ලා ද ආවේ ගෙදර ඉද්දි ද ආවේ? නෑ. ඒ තිබිච්ච කේන්තියකට ආ. මේ ශරීරයට මාව බන්ධනය කරා. ආ බන්ධනය කරා. ඔයා බන්ධනය කරන්න ඔයා එහෙ ගියාද නැත්තම් මෙහෙදි හිටියේ මේ පරාණි? බන්ධනය වුණේ කොහෙද? මාපල ගම ගියා. ඔයා මාපල ගම ගිහිල්ලා තියෙන්නේ? මං ආන්නේ පරාණි ගියා. මෙයා එක්කන් ගියාද පරාණි පිටි? කවුද බන්ධනය කරන්න උපදෙස් දුන්නේ? මට අන්න එක දෙන්න මේ සාම්බ්‍රාණි. සාම්බ්‍රාණි එක දෙන්න ඉක්මනට. මේ මෙව් එක. මේකද? මේක දෙන්නකො මට මේ කෑලි කෑලි මෙතන. රස්නේ පුතේ රස්නේ. මාතුකුඩු පුතාම කුඩු කාලාසන් දේවා ඩිහා කඩවර බන්ධන අම්මා වෙසමුණි බන්ධන වෙසමුණි බන්ධන ඊශ්වර වරන් කඩවර වරන් ඊශ්වර වරන් ඔබ බන්ධනය කරන්න අනුබල දුන්නේ කවුද? යකෙක්ද යක්ෂණියෙක්ද ගෙදර එකෙක්ද නැත්තම් මළගිය ඥාතියෙක්ද? උඹලා ගෙදර බැල්ම හෙලාගෙන හිටපු කෙනෙක්ද? මට විස්තර කියන්න. උඹට යවන්න පින් දෙන්න ඕනේ. කවුද පුතේ උඹ හිර කරන්න කියලා කිව්වේ මේ ඇඟේ? ඌමයි හිර කරේ. ඌමයි හිර කරේ. උඹලා කවුරුත් සම්බන්ධ වෙලාද හිර කරේ? ඔව්. උඹලා කවුද ඒ? මගේ අයියා. උඹට අයියා කෙනෙක් ඉන්නේ පරාන්ට අයියා කෙනෙක් ඉන්නේ. ඔව් මාව හිර කරා මේ ශරීරයට. කවුද හිර කරේ? මාපලගම සමන් කුමාර. මාපලගම සමන් කුමාර තමයි හිර කරේ. හිර කරන්න කියලා කිව්වේ කවුද? ඔය චිත්ත කේන්තියකට තමා මේ මාව මේ ශරීරයට බන්ධනය කරේ. මට කියන්න උඹ නැති වෙලාව උඹ කීයක් වෙනවද කියලා පුතේ? මං නැති වෙලා නෑ බොල. ඔය නැති වෙලා ඉන්නේ පරානේ ඉන්නේ. යක්කෝ යක්කම් පිදේනි බහිරම් බහිර පාතාලෙන් අෂ්ටියෙන් වරෙන් වෙසමුණි වරෙන් වෙසමුණි දිෂ්ටියෙන් වරෙන් සෝංකාලිකෙන් වරෙන්. අම්මා දේවට බාරයි කැපයි අනුත්තරයි බාරයි මාසුනට බාරයි කැපයි දිට්ඨි වරන් යකි යක්ෂණියෙක්. උඹට මොන ලේද ඉල්ලුවේ? සමන් කුමාරගේ ලේද ඕනේ? නෑ. එහෙනම් මට මිනිස් ලේ ඕනේ. උඹට මිනිස් ලේ ඕනේ. එතකොට යන්න. මිනිස් ලේ දුන්නොත් යනවා. කාදුම් කාලු වෙන මොකොත් එපා මිනිස් ලේ විතරමද ඕනේ. බාරම් ප්‍රීතියෙන් පින් ගන්න බැයිද? පින් හිරේ කපලා දුන්නොත් පින් ගන්න පුළුවන්ද? ශ්‍රී මහා බෝධියට ජය ශ්‍රී මහා බෝධියට දළදා වහන්සේට බාර කරොත් උඹ යනවද? උඹ යකෙක්නේ. යන්නේ යන්නේ නෑ. උඹට මිනි ලේමයි ඕනි. සර්වාංග දිට්ඨින් සර්වාංග බලං සර්වාංග දේවතෝ නම් ලේපත් නම් ලේ කාලේ අම්මා ලේ දිෂ්ටි වාං කඩවට බාරයි කැපයි අනුත්තරයි. කාගෙන්ද ලේ ගන්න ආස? මට ලේ විතරයි. උඹට ලේ විතරයි. පරාණ බුද්ධියන් පරාණ කැපම් පනුවන් හනුමන්තා බරන් ලේ කපන් කඩවලට. මේකට මේ මෙහෙම කල්ලා හරියන්නේ නෑ පුතේ. මෙයාට දෙන්න වෙන ලේ ගොට්ටක් දෙන්න ලේ බිල්ලක් දෙන්න වෙන්නේ. මෙයාට කපන්න යකෙක් ඇවිල්ලා තියෙන්නේ. පෙරේතෙක් නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ යකෙක්. හරිද? යකෙක්ද පෙරේතෙක්ද කියලා පොඩ්ඩක් කොහොමද මම බලා ගන්න. සද්දි කාමං දුඩ්ඩි වහං විද්දි බානං පෙරේතෙක් ඉන්නවා නම් එහා වෙසි දේවතා නම් අනවරං කුටේට වරන් බර වරන් අරන් යක්ෂි වරන් වරන් පෙරේතෙන් වරන් හනුමන්තා වරන් ඊශ්වර වරන් ගණපති වරන් මාසොන් වරන් මාසොන් දිට්ටි වරන් මාසොන් පිදේනි වරන් මාසොන් හනුමන්තා වරන් කඩවර වරන් ඊශ්වර පෙරේතෙක් ඉන්නවා නම් මට බොරු නොකියා සර්වාංගෙත් ඉන්න බොරු කළොත් හිර වෙනවා යකේ යක්කාන් බාරයි කැපයි අනුත්තරයි මාසොන්ට බාරයි කැපයි. ජීවෝ වරන් ජීවෝ පෙරේතෝ වරන් මත්ති වරන් කඩවරට වරන් ඊශ්වරට බරන් යකේ යක්කාන් බාර බහිර පාතාලෙන් ආතාලෙන් දිට්ඨියෙන් වරන් වෙසමුණියකින් වරන් වෙසමුණිය අවතාරයෙන් වරන් අම්මා දේව බාරයි කැපයි. මං කොට්ටි කාලසන් දේවි බාරයි කැපයි. මට උඹේ නම කියහන් හිර වෙලා ඉන්න එකාගේ යකාගේ මල යකෙක්ද? නම කියන්න. ආ නම කියන්නේ නැත්තම් ඉතින් ලේ දෙන්නේ කොහොමද නම නැතුව? ඒ විතරයි ඕනේ. ලේ දෙන්න නම කියන්න ඕනේ. නැතුව නම කියන්න තුල උඹ දන්නවද මං හිර කරනවද ලියනවද කියලා මං කවුරුත් හිර කරන්නේ නෑ. උඹ දන්නවනේ. මං කී දෙනෙකුට දීලා තියෙනවද? මල පෙත්තේ මලයක් උන්ට ඔක්කොටම දීලා බහිරවන්ට පේතාලේ ඔක්කොටම දීලා තියෙනවා. එකෙක්ව හිර කරලා නෑ අද තියෙන තුරු. බාර කරලා තියෙන ජයශ්‍රී මහා බෝධි ශ්‍රී මහා බෝධීන් වහන්සේ දළදා වහන්සේ. උඹටත් පින් ගන්න පුළුවන්. උඹටත් ඉන්න පුළුවන් ඒ විදිහට පින් අරගෙන ඒ විදිහට හදලා දෙන්න ඕන නම් කිසිම කරදරයක් නැතුව මේ පාරාණෙන් අයින් වෙලා උඹට පින් අරගෙන ඕන් දිහාක ඉන්න පුළුවන් නම් මං හදලා දෙනවා එහෙම. මොකද යකෙක් යක්ෂණියෙක් බහිරව පෙරේතෙක් ඇවිල්ලා ලේ ඉල්ලනවා කියන්නේ උඹට යන්න අපායක් නේ. තේරුණාද? උඹට ඒ වෙනුවට පැන් එකක් බීලා හිත සංසාගෙන යන්න පුළුවන්. මුඛ බන්ධනම් හිර බන්ධනම් කපාගෙන විසුණු බන්ධනම් කපාගෙන අවතාර බන්ධනම් කපාගෙන යන්න පුළුවන්. එහෙම කැමති නම් මං ඔයාට ඔක සනීප කරලා දෙන්න පුළුවන්. කොහොමද කැමති? ලේ කියන්නේ නර ලේ ඉල්ලනවා කියන්නේ අම්මගේ තාත්තගේ බූදලේ අම්මගේ ජීවනයේ පරාණේ බුද්ධියේ යකේ යක්ෂණියන්ට බාර දෙන්නේ නෑ. තේරුණාද? ලේ පරාණේ නැතුව යන්න පුළුවන් ඕනි විදිහට පින් ගන්න පුළුවන්. මං එහෙම හදලා දෙන්නද? එපා. ලේමයි ඕනි. යනවා. ලේ දුන්නොත් කොයි වගේ වෙලාවක කොතනකදද උඹට ලේ ඕනි? මට රෑ 12ට. රෑ 12ට මට ලේ ඕනේ. ලේ ඕනි. මිස් ලේ. ආටු කුල්ලන්ති කේත් සිට. මිරිස් ලේ නැතුව කුකුල් ලේ. සිව්පාලේ දීපිය නර බිල්ලක් නැත්තම් අරන් යනවා මම. ආ සිව්පා ලේ නැත්තම් නා කුට්ටු වහන් දේවතා නා කුඩ කෛලාසන් දේවි අම්මා දේවතා නර බිල්ලා නර කුට්ටු ගලන් දේවතු උඩ්ඩේ පහ පාතාලේ ඇත්තේ අලු කුට්ටි අම්මා දේවතා නම් බහිර පාතාලෙන් අස්තියෙන් වරේ. නර බිල්ලාට මූ අරන් යනවා නර බිල්ලගෙන් ලේ දුන්නේ නැතෝ. එහෙමයි. නර බිල්ලක් හොයාගන්න ලේ නැත්තම් මූ අරන් යනවා. ඔප්පු තැන හිරේ කපලා දෙන්නද? ඈ? බය නැතුව යන්න පුළුවන්. මං හිරේ කපලා දෙන්නම්. යන්නේ. යාන් කුට්ටු ගහන් දේ ඔතන. ලේ දුන්නොත් යනවා. ලේ දුන්නොත් යනවා. මොකද කරන්නේ? ලේමයි ඉල්ලන්නේ. ඒ කාලේ කියනවා. කකුල් අතර එක තිබ්බා. නෑ නෑ, ඉතින් එයා තේරුම් ගන්න එපේ නේද? නේද මේ අයියේ මට තාත්තද කවුද කියලා දන්නේ නෑ. ඔය පරානේ ඉන්නේ ඔබතුමා දැනගන්න ඕනි අපි දුප්පත්. ඒ දුප්පත් ඉඳ තමයි මේ වෙලාවේදී මේ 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 ස්වාමියාට අඬ ගාගෙන අපි මේ දේ කරන්නේ. ඉතින් ඔය මේ ඇවිලා ඉන්නේ එක්කෙනාට තේරෙනවනේ අපි කොහොමද කියලා. අපිට මේ එක වෙලාව අපේ ගෙවල් නෙවෙයිනේ. අපේ ගෙවලුත් නෙවෙයි, අපේ මේ ඉන්න තැනකුත් නේද මහත්තයා. ඒකනේ අපි ඔයා අඬ ගාගත්තේ. මෙහෙම මේ ලේ දෙන්න පුතේ, මෙහෙම යකෙක් වුණත් යක්ෂණෙක් වුණත් ලේ දෙන්න පුළුවන්. මෙහෙම කාරණා. ලේ දීලා පරාණෙන් අයින් වුනේ නැතොත්.